සුබ දවසක්. SDC ස්කූලින් ටයිම් එකත් එක්ක එකතු වෙන බොහොම සාදරයෙන් පිළිගන්නවා. Excel 6 වෙනි එපිසෝඩ් එක තමයි අපි අද කරන්න යන්නේ. අද මම කතා කරන්න යන්නේ Excel වල තියෙන data menu bar එකේ data එකේ මම data validation කතා කරා, consolidate කතා කරා. අද කතා කරන්නේ text to column කියන option එක. text to column කියන option එකේ ප්‍රධාන වශයෙන් කොටස් දෙකක් තියෙනවා. delimited and fixed width. අපි බලමු ඉස්සෙල්ලාම delimit කියන option එක කොහොමද ක්‍රියාත්මක වෙන්නේ කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන menu bar එකේ data කියන එක ගිහිල්ලා එතනින් මෙතන තියෙනවා text to column. මේ තියෙන්නේ text to column. මේ option එක ගැන තමයි අපි කතා කරන්න යන්නේ. text to column අපිට අවශ්‍ය වෙන්නේ නමකින් මුල නම මැද නම වාසගම වෙන් කර ගන්න නම් එක සෙල් එකක වාක්‍යයක් ටයිප් කරලා තියෙනවා. ඒ වාක්‍යයෙන් අපිට කැලි දෙක තුනක් වෙන් කර ගන්න නැත්නම් දිග නම්බර් එකක් තියෙනවා. ඒ නම්බරෙන් කොටස් ටිකක් වෙන් කර ගන්න අපි කියමු සාමාන්‍යයෙන් ඔය ටෙලිකොමියුනිකේෂන් කම්පැනි වල site IDs තව construction කම්පැනි වල අපි drawing එකක් ගන්නාම මේ drawing වලට numbers අනම්මනම් දානවා. ඒව අපි software එකකින් අපි download කරගත්තොත් එහෙම ලොකුවට පෙන්නනවා. අපිට ඒකෙන් අදාළ area එකේ site ID එක විතරක් නැත්නම් ඒක ඒ drawing එකේ thickness area එක විතරක් එහෙම කඩා ගන්න මේ text to column කියන එක උපකාරී වෙනවා. අපි බලමු මේක කොහොමද ක්‍රියාත්මක වෙන්නේ කියලා. නම් ඉස්සලාම අපිට කරන්න ඕනේ මම මෙතන නම් 8ක් හදාගෙන තියෙනවා. කමල් අධිකාරී නිලිෂා රාමනායක චන්දන බ්ලා බ්ලා බ්ලා. එහෙම කියන නම් ටිකක් අපි මෙතන හදලා තියෙනවා. මේ නම් වලින් අපිට වෙන්න ඕනේ මෙතන මම ගහලා තියෙන මුල නමයි මැද නමයි. එතකොට මට මේක වෙන් කරගන්න ඕනේ මුල නම එක සෙල් එකකටත් දෙවෙනි නම අනිත් කොලම් එකටත් එන්ඩ හදා ගන්නයි අවශ්‍ය වෙන්නේ. අපි බලමු මේක කොහොමද කරන්න කියලා. ඒක හරි පහසුයි text to column කියන option එක use කරොත්. අපි මේ ඉස්සෙල්ලාම අවශ්‍ය කරන area එක select කර ගන්නවා. select කරලා text to column එකට ගිහිල්ලා delimited කියන option එක ටික් කරලා next යනවා. next ගියාම මෙතන පෙන්නනවා option තව දීලා තියෙනවා ඒගොල්ලෝ delimited option එකේ tab semicolon comma space other මම ඒක විග්‍රහ කරන්නම් ඔයාට. අපි මෙතන දැන් මේ අදාළ වචනේ කඩා ගන්න මොකක් හරි මේ තියෙන දෙයක් පාවිච්චි කරන්න ඕනේ. ඒ කියන්නේ අපි මෙතන බලමු කමල් අධිකාරී කියන එක මැද්දේ තියෙන්නේ ඔක්කොම ස්පේස්. ඔයාලට පේනවා ඇති. මම මේක කැන්සල් කරලා වාට ඒක පෙන්නන්නම්. මෙතන මේ කමල් කියන එක වචනයක්, අධිකාරී කියන එක තව වචනයක්. එතකොට මෙතන ඔයාලට පේනවා ඇති ස්පේස් එකක් තියෙනවා මේ හැම වචනයකම. අපි ඒක තමයි මෙතන පාවිච්චි කරන්න යන්නේ. මේක වෙන් කරගන්න. මෙතන option එක තියෙනවා space. අපි කියමු මම මෙතන කමාවක් තියෙනවා නම් semicolon එකක් තියෙනවා නම් tab එකක් තියෙනවා නම් ඒ අවශ්‍ය දේ select කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට මෙතන space එක select කරපුවාම ඔයගොල්ලන්ට පේනවා මේ මෙතනින් නම් දෙක වෙනස් වෙලා එක රේඛාවක් එනවා. ඒ දෙක වෙන් වුණා කියන්න. ඊට පස්සේ අපි next කියන option එක click කරනවා. click කරපුවාම ඔයාලට පෙන්නනවා මෙතන highlight වෙනවා. නමේ මුල් නම වෙනමත් දෙවෙනි නම වෙනවත්. ඊට පස්සේ මෙතන destination එක අපිට select කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් Excel වල මම නම් වැඩක් කරනකොට කවදාවත් මූලික data වලට හානියක් කරගන්නේ නැහැ. ඔයාට ඕන නම් මෙතෙන්ටම ඒ කියන්නේ මෙතෙන්ට මුල නම මෙතෙන්ට දෙවෙනි නම එන්නත් හදා ගන්න පුළුවන්. මූලික data වලට හානියක් කරගන්න නැතුව කරගන්න ඕන හින්දා මම select කරනවා
G4. එතකොට අපිට අපේ අවශ්‍ය දත්ත ටික මෙතෙන්ට තමයි එන්නේ. උත්තරේ මෙතෙන්ට තමයි අපි ගන්න යන්නේ. ඊට පස්සේ අපි ඒක සිලෙක්ට් කරගත්ත හැටි මම ආයෙ පෙන්නන්නම් මේ ඩෙස්ටිනේෂන් එක. මෙතන ඩෙස්ටිනේෂන් එකේ කෙරවලේ මෙතන අප් ඇරෝ එකක් තියෙනවා. මේ අප් ඇරෝ එක මේ තියෙන අප් ඇරෝ එක මේ අප් ඇරෝ එක ක්ලික් කරලා ඊට පස්සේ අපිට අවශ්‍ය තැන ක්ලික් කරගන්නවා. ක්ලික් කරලා ආයෙත් මෙතන තියෙන මේ ඩවුන් ඇරෝ එක ක්ලික් කරගෙන ඊට පස්සේ මෙතන අපි ෆිනිෂ් බටන් එක ප්‍රෙස් කරනවා. ඔයාලට බලා ගන්න පුළුවන් කමල් කියන එක වෙනම කොලම් එකකටත් අධිකාරී කියන එක වෙනම කොලම් එකකටත් ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ මම ඔයාලට කියන්නම් අතන තව ඔප්ෂන් ගොඩක් තිබ්බා. මෙතන අපි මම මෙතන ඊමේල් IDs වගේක් ලියාගෙන තියෙනවා. අපි හිතමු ඊමේල් ID එකේ ඊමේල් ඩොමේන් එක වෙනමත් ඊමේල් ID එකේ අයිතිකාරයෙක් කෙනාගේ නම වෙනමත් අපිට ගන්න ඕන නම් ඒකටත් අපි ටෙක්ස්ට් කොලම් එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ delimited කියන එක මම පාවිච්චි කරන්නේ. next ගිහිල්ලා මෙතන අපි අද ඔප්ෂන් එකට ගිහිල්ලා මෙතන at mark එක සිලෙක්ට් කරනවා. ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මෙතන at mark එක මම සිලෙක්ට් දාපු ගමන් මෙතන at mark එක අයින් වෙලා මෙතන අපිට වෙන් වෙලා පෙන්නනවා SDC TV කියන එකත් නමත් වෙනම. එතකොට අපිට මෙතනින් අපි next කරගන්නවා. next කරගෙන ආයෙත් අර වගේම මට අවශ්‍ය තැන මම select කරගන්නවා. select කරලා finish. ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා නම වෙනමත් ඩොමේන් එක වෙනමත්. හරි. ඊට පස්සේ segregate number. මෙතන අපිට නම් විතරක් නෙමෙයි නම්බරයක් උනා segregate කරගන්න පුළුවන්. මම ඒකත් පෙන්නන්නම්. ඒත් අපි data text to column delimited next මෙතන අපි මේ at mark එක වෙනකොට පොඩි hyphen එකක් දෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන හැම hyphen එකක්ම තනකින්ම ඉරක් විදිහට segregate වෙනවා. ඊට පස්සේ මෙතෙන්ට ගිහලා අපි අවශ්‍ය තැන select කරගන්නවා. ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් පළවෙනි hyphen එකත් එක්ක තියෙන numbers ටික වෙනම මෙහෙම column හතරකට වෙන් වෙලා ආවිලා තියෙනවා. හරි. ඔයාලට මම හිතනවා තේරුණායි කියලා delimited කියන option එක අපි ඊගාවට යන් fix with කියන option එකට fix with delimited කියන එකේ අපිට එක්තරා limitation එකක් තියෙනවා. මොනවා හරි තියෙන ඒ option එකකින් එකක් තමයි පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව මේ fix with කියන එක අවශ්‍ය තැනකින් ඒ වෙන් කර ගැනීම වෙන් කර ගන්න පුළුවන්. මම පෙන්නන්නම් ඒක කොහොමද කරන්න කියලා. අපි මේ අර වගේම data ටික select කර ගන්න ඕනේ. text column එකට ගිහිල්ලා මෙතන fix with කියන එක select කරලා next යනවා. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන පොඩි බාර් එකක් දීලා තියෙනවා. මේ බාර් එකේ අපිට මෙහෙම select කරගෙන mouse එකෙන් එක click එකක් දාපුවාම මේ අපිට අකුරෙන් අකුර වුණත් මෙතන වෙන් කර ගන්න පුළුවන්. ඊට අමතරව අපි කිව්වා වැරදිලා මට ක්ලික් වුණා කියලා මෙතන මේක අයින් කර ගන්න ඕන. මේකට ඩබල් ක්ලික් කරපුවම මේක අයින් වෙලා යනවා. මම මෙහෙම තැන දා ගන්නවා. බලන්න අපිට අවශ්‍ය තැනින් කියන්නේ අපිට අවශ්‍ය විදිහට මේක ටෙක්ස්ට් එක වෙන් කර ගන්න පුළුවන්. එක එක අකුරෙන් අකුරටද පළවෙනි අකුරු හතර විතරක් ගන්නද මේ විදිහට අපිට වෙන් කර ගන්න පුළුවන්. next බටන් එක ක්ලික් කරනවා. ක්ලික් කරපුවාම අර වගේම මෙතන destination එක select කරගන්න පුළුවන්. මම ප්‍රධාන data එකට හානියක් කරන්නේ මෙතන destination එකේ select කරගන්නවා F4 කියන එක select කරලා finish කරපුවාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මම select කරපු විදිහට අකුරු වෙන වෙනම ඇවිල්ලා තියෙනවා. හරි. මම හිතනවා අද ඔයාලට තේරුණා කියලා text to column කියන option එක මේක පාවිච්චි කරන්නේ මොනකටද මොන වගේ දේවල් වලටද කියලා. SDC TV channel එක subscribe කරන්න, bell icon click කරන්න. මම වීඩියෝ එකක් දාපුවාම ඔයගොල්ලෝ notification එකක් එයි. අපිත් එක්ක එකතු වෙන්න, වීඩියෝ එක share කරන්න. එහෙනම් සුබ දවසක්.